අම්මෝ මූ මාව කන්න හදනෝ. මේ වගේ වීඩියෝ එකක් YouTube එකෙන් ෆ්‍රී හදාගන්න පුළුවන් කියලා දන්නවද? එහෙනම් වැඩි කතා ඕන නෑ, අපි යමු වීඩියෝ එකට. හරි, අපි අපේ වීඩියෝ එක ක්‍රියේට් කරගන්න ඉස්සෙල්ලා මුලින්ම අපේ YouTube app එක ඉස්සෙල්ලාම අපි අප්ඩේට් කරගෙන ඉන්න ඕන. අපි YouTube app එක අප්ඩේට් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපි YouTube app එක ඕපන් කරගෙන ඉන්න ඕන. හරි, YouTube app එක ඕපන් වුණාට පස්සේ මේ ෂෝට් අයිකන් එකට එහා පැත්තේ තියෙන ප්ලස් අයිකන් එක අපි ක්ලික් කරන්න ඕන. හරි, ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ දකුණු පැත්ත උඩින් තියෙන තරුවක් වගේ වෝටර්මාර්ක් එක අපි ක්ලික් කරගෙන ඉන්න ඕන. හරි, අපි මේ වෝටර්මාර්ක් එක ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන වම් පැත්ත උඩින් ක්‍රියේට් වීඩියෝ කියලා අයිකන් එකක් තියෙනවා. අපි ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකට එනවා. අපේ ඉන්ටර්ෆේස් එකේ තියෙන ඇඩ් ඉමේජ් කියන එක උඩ ක්ලික් කරලා මෙන්න මේ වගේ ඉමේජ් එකක් ඇඩ් කරගන්න ඕන. ඇඩ් කරගත්තට පස්සේ මෙන්න මෙතන තියෙන describe what you would like to create කියන තැන ඔයාලා මේ ඉමේජ් එකෙන් මොකද්ද කියන්න හදන්නේ, මොකද්ද කරන්න කියන දේ මෙතන දෙන්න ඕන. මම මෙතන දෙනවා hi guys ඔයාලට කොහොමද කියලා. හරි, මම මෙන්න මේ විදිහට hi guys ඔයාලට කොහොමද කියලා දුන්නට පස්සේ අපි ඇඩ් කරගතපු ඉමේජ් එකට පල්ලෙහින් තියෙන මෙන්න මේ ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරන්න ඕන. හරි, අපි ක්‍රියේට් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ වීඩියෝ එක ක්‍රියේට් වෙනවා. මෙතනදි මේ වීඩියෝ ක්‍රියේට් වෙන සාමාන්‍යයෙන් විනාඩියක් විතර යනවා. ඉතින් ඔයාලා එතකන් මේක කැන්සල් කරන්න නැතුව මේක ක්‍රියේට් වෙනකන් බලන් ඉන්න. හරි, වීඩියෝ එක මෙන්න මේ විදිහට අපිට ක්‍රියේට් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් වීඩියෝ එකේ ෆයිනල් ලුක් එක මෙන්න මේ විදිහට. Hi guys, ඔයාලට කොහොමද? වීඩියෝ එක බලමු. හරි, අපිට දැන් කිසිම ඉෂූ එකක් නැතුව අපේ වීඩියෝ එක ක්‍රියේට් වෙලා තියෙනවා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙන්න මේ next icon එක ක්ලික් කරලා අපේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න ඕන. මෙන්න මේ විදිහට ප්‍රොසෙසිං කියලා වැටිලා අපේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට next button එක ක්ලික් කරලා පල්ලෙහින් තියෙන අප්ලෝඩ් ෂෝට් කියන එක ක්ලික් කරන්න ඕන. හරි, මෙතෙන්දි විනාඩියක් විතර ගියන් පස්සේ අපේ ෂෝට් වීඩියෝ එක අප්ලෝඩ් වෙනවා YouTube එකට. අප්ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේ වීඩියෝ එක YouTube එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි, අපේ වීඩියෝ එක අප්ලෝඩ් වෙලා ඉවරයි. අපි බලමු වීඩියෝ එක ඒ විදිහටම අප්ලෝඩ් වෙලාද කියලා. Hi guys, ඔයාලට කොහොමද? වීඩියෝ එක බලමු. හරි, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ වීඩියෝ එකේ ෆයිනල් ලුක් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් අපිව සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳ නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.